Hey Queen and Princess, අද පාඩම මොකද්ද? අද පාඩම කුඹුක් ශාකය ගැන. මේ තියෙන කුඹුක් සුදු පාටට හුරු අලු පාට කඳක් තියෙන්නේ කුඹුක් ශාකයට. කුඹුක් ශාකයේ වී ශාකයේ කොළ එක වගේ. චූටි චූටි වෙනස්කම් තියෙනවා. හැබැයි බැලු බැල්මට කොළවල සමානකමක් තියෙනවා. මී ශාකයේ කඳ දුඹුරු පාටයි. කුඹුක් ශාකයේ කඳ මෙන්න මේ වගේ. ගොඩක් දෙනෙක් මී ශාකයයි කුඹුක් ශාකයයි පටලවා ගන්න හින්දා තමයි කඳෙන් හොයන හැටි මං කිව්වේ. එහෙමත් නැත්නම් කුඹුක් ශාකය හොයා ගන්න විදිහක් තියෙනවා. කුඹුක් ගහ යට මෙන්න මේ වගේ කුඹුක් ගෙඩි වැටලා තියෙනවා ලොකු ගස්වල. පොඩි ගස්වල නම් ගෙඩි නැහැ. ඔයාලගේ කොණ්ඩේ දිගට වවලා දෙන Queen and Princess Herbal Hair Growth Oil එකට කුඹුක් කොළයි කුඹුක් පොතුයි දාන්න මම අධික සෙම තියෙන අයට, ඉරුවා රදේ තියෙන අයට සහනයක් ගෙන දෙන්න පුළුවන් ඖෂධයක් නිසා. ඒ විතරක් නෙමෙයි, ස්නායු පද්ධතියේ දුර්වලතා තියෙන අයටත් හොඳ ඖෂධයක් කුඹුක් කියන්නේ. හිස් කබළ වියලීම නවත්තලා හිස්හොරි දුරු කරන්නත් පුළුවන්. නිරෝගිමත්ව කොණ්ඩේ දිගට වවා ගන්න කැමති ඔයාලා WhatsApp එකට මට මැසේජ් එකක් දාන්න. ඇලේ දොලේ ලිඳේ වතුර පිරිසිදු කරන්න පුළුවන් හැකියාවකුත් කුඹුක් ගසට තියෙනවා. කුඹුක් කියන්නේ ඖෂධයක් විතරක්ම නෙමේ. පස හෝදා යාම නවත්වලා පරිසරය සුරකින්න පුළුවන් වටිනා ගසක්.